ඉතින් කොහොමද ළමයි හැමෝම සතුටින් පරිස්සමෙන් ඇත කියලා හිතනවා. අද ඔයාලට අරගෙන ආවේ වටිනා කියන දෙයක් දැනුවත් කරන්න මේ චූටි වීඩියෝ එකක් ඇතුලේ. ඔයාලා දන්නවද දන්නේ නැහැ මගේ අලුත් YouTube නාලිකාව UNMay YouTube channel එක මේ වෙන විට subscribersලා 200 සීමාව පහු කරගෙන යනවා. හරිම සතුටුයි ඉතින් පුංචි කාලයක් ඇතුළත ඒ සීමාවට ළම වෙන ලැබීම ගැන. ඔයාලටත් පුළුවන් ඉතින් මෙන්න මේ විදිහේ වීඩියෝස් බලන්න. මගේ අලුත් YouTube channel එකත් එක්කත් එකතු වෙන්න පුළුවන්. මම channel එකේ link එක description එකේ සහ comment section එකේ pin කරන්නම්. ඔයාලා කැමති නම් මගේ අලුත් channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් එහෙනම් ඔයාලට අලුත් bag වීඩියෝ එකක් අරන් එන්නම්. ඉක්මනටම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි.